ඔයාලා දන්නවා මේ වෙනකොට ශ්‍රී ලංකාවේ තියෙන තත්ත්වයක් එක්ක අපි උපයන ආදායමෙන් ජීවත් වීමේ අපහසුතාවයකට අපි මේ වෙනකොට ලක් වෙලා ඉන්නවා. ඉතින් ඒ හින්දා ගොඩක් දෙනෙක් පැසිව් ඉන්කම් පාත් එකක් එහෙමත් නැත්නම් Tamanට නිදාගෙන හිටියත් සල්ලි එන මාර්ග හොයමින් ස්කෑම් වලට අහු වෙන අවස්ථා තියෙනවා. ඒ වගේම පුද්ගලයන්ට රැවටෙන අවස්ථා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් ගණනාවක් වෙන සමාජයක මම හිතුවා ඔයාලට පුංචි පැසිව් ඉන්කම් පාත් එකක් ගැන පොඩි අදහසක් දෙන්න ඕනේ කියලා. ඉතින් මේක ඇත්තටම ටිකක් ලොකු පැසිව් ඉන්කම් පාත් එකක් නෙමෙයි. හැබැයි ඔයාලට යම් කිසි කාලයක් බලාගෙන ඉඳලා ඔයාලා වෙච්ච මහන්සියට ප්‍රතිඵලයක් ප්‍රතිලාභයක් ගන්න පුළුවන් වෙයි කියලා හිතන පැසිව් ඉන්කම් පාත් එකක් තමයි මම ඔයාලට අද කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මේක එක පැත්තකින් ඉල්ලීගල් වෙන්න පුළුවන්. ඒ වගේම එක පැත්තකින් ඒක කිසිම ගැටලුවක් නැති වෙන්න පුළුවන්. මොකද අපි මේ වෙනකොටත් ඒක යූස් කරමින් ඉන්න හින්දා. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මොකද්ද මේ පැසිව් ඉන්කම් පාත් එක කියලා. ඊට කලින් මතක් කරන්න ඕනේ තාමත් ඔයාලා Master Tech YouTube channel එක subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ අනිවාර්යයෙන්ම පහළ තියෙන රතුපට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපේ TikTok account එක, Facebook page එක, Instagram account එක follow කරලා like කරලා තියාගන්න. මොකද අපි ඒවට updates දානවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒ ටික follow කරලා like කරලා තියාගන්න. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මොකද්ද මේ passive income path එක, කොහොමද ඒක අපේ life එකට බලපාන්නේ. ඒ වගේම තමයි මේකෙන් කොහොමද මුදල් උපයන්නේ කියන දේ ගැන. ඔයාලා දන්නවා මේ වෙනකොටත් අපි මැෂින් එකක් යූස් කරනකොට ඒකට softwares යූස් කරනවා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට අපි Adobe package එකම මම නම් personally යූස් කරනවා. ඒ වගේම තමයි Adobe package එක එතකොට ඒවත් එක්කම ආවහම AutoCAD ඒ වගේම 3D modeling දේවල් සරලවම ගත්තොත් Microsoft Office package එක මේ වගේ ඕනම දෙයක් අපිට මේ වෙනකොට ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරලා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි කම්පියුටර් shops කරන කට්ටිය මේ දේවල් අපිට විකුණන වෙලාවලුත් තියෙනවා. ඇත්තට මේවා සල්ලි දීලා ගන්න ඕනේද? ඔව්. ඇත්තට මේවා හරියට යූස් කරනවා නම් genuine යූස් කරනවා නම් අපිට කී එකක් එක්ක ලයිසන් එකක් එක තමයි යූස් කරන්න සිද්ධ වෙන්නේ. හැබැයි ශ්‍රී ලංකාවේ එහෙම වෙන්නේ නැති හින්දා අපිට පුළුවන් මෙන්න මේ softwares කියන පැත්ත තමන්ගේ passive income එකක් විදිහට පොඩ්ඩක් turn කරගන්න, හරව ගන්න හැකියාව තියෙනවා. ඒ කොහොමද? ඒ තමයි මේ softwares විකුණලා එහෙමත් නැත්නම් software resale කරලා. ඔයාලට පුළුවන් මේ වෙනකොට ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපි ගාව තියෙනවා මේ වෙනකොට අපි ගාව තියෙනවා Microsoft Office package එක. ඒක විකුණන්න පුළුවන් කීප දෙනෙක්ට. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඒකේ setup එකක් ගත්තට පස්සේ ඒක machines ගණනාවකට දාගෙන යන්න පුළුවන්. ඒක expire වෙන්නෙත් නැහැ. ඒකේ license එක අයින් වෙන්නෙත් නැහැ. අවුරුද්ද ගානේ license එක expire වුණාට පස්සේ අපිට ඒක renew කරන්න පුළුවන්. ආයෙ machine එකට දාලා key එකක් activate කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් ඒ setup එක ඇතුලේ තියෙනවා. ඉතින් මම කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට කම්පියුටර් දැනුම තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ softwares resale කරලා යම්කිසි මුදලක් හම්බ කරගන්න. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා බැලුවොත් එහෙම ඔයාලා Facebook use කරන කෙනෙක් නම් ඔයාලා දකින්න ඇති TB 10ක් වටින software package එකම රුපියල් 1500යි. TB 15ක් වටින software package එකම graphic designing templates උත් එක්ක රුපියල් 3000යි 2500යි 5000යි. මෙන්න මේ වගේ මම දකිනවා ලින්ක්ස් දාගෙන සෝෂල් මීඩියා පෝස්ට් හදාගෙන බූස්ට් කරගෙන ඒගොල්ලන්ගේ සේල් එක කරගන්න පිරිසක් මම දකිනවා. ඉතින් ඕක බලාගෙන ඉඳලා මමත් එක දවසක් ගත්තා මෙන්න මේ වගේ පැකේජ් එකක්. ඉතින් ඇත්තට මේ කියනවා වගේ ඒකේ සම්පූර්ණ software pack එකම free download කරගන්න හැකියාව තියෙනවා. එක්කෝ ඒක Google Drive through ගිහිල්ලා download කරගන්න හැකියාව තියෙනවා. එහෙමත් නැත්නම් Mega වගේ site එකකින් download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලටත් හැකියාවක් තියෙනවා නම් මෙන්න මේ වගේ software pack එකක් හොයාගන්න, හදාගන්න, තමන්ගේ Google Drive එකට දාලා මේක store කරලා මේකේ link එකක් through මේක sell කරගන්න මේක ඔයාලට passive income path එකක් විදිහට use කරන්න හැකියාව තියෙනවා. මොකද මේ softwares already crack එකක් එක රිලීස් වෙලා ඉවර වෙච්ච හින්දා. ඉතින් ඔයාලා දන්නවා අලුතෙන් රිලීස් වෙච්ච Photoshop වලටත් මේ වෙනකොට crack එකක් ඇවිල්ලා තියෙනවා. මම දන්න කීප දෙනෙක් මේක crack එකත් එක්ක use කරනවා. ඉතින් මම කිව්වා වගේ තුන්වෙනි ලෝකයේ දියුණු වෙමින් පවතින රටක් නේ තාම ශ්‍රී ලංකාව. ඒ හින්දා මේක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට පුළුවන් නම් මේ දේවල් සල්ලි දීලා අරගන්න, එහෙම අරගෙන use කරන්න. හැබැයි මම කියන්නේ
ඔයාලා සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතේ පැසිව් ඉන්කම් එකක් එහෙමත් නැත්නම් පාර්ට් ටයිම් කරන්න පොඩි වැඩක් හොය ඉන්නවනම් පොඩ්ඩක් ලස්සන පෝස්ට් එකක් හදලා Facebook එකට දාලා $10ක් විතර දාලා ඒකට බූස්ට් එකක් ගහලා බලන්න Tamanට සේල් එකක් කරගන්න පුළුවන්ද කියලා. මම හිතන්නේ ගොඩක් වෙලාවට පුළුවන්. මොකද මමත් සමහරලාට සමහර software හොයනකොට ඒක Facebook එකේ දැකලා ඒ අයගෙන් තමයි මම purchase කරගන්නේ. ඉතින් එතකොට මට වැය වෙන රුපියල් 2000 2500 3000 මේ වගේ මුදලක් තමයි වැය වෙන්නේ. හැබැයි මම මේක genuine ගන්න එක රුපියල් 20 30000ක් වැය වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ හින්දා අර ක්‍රැක් එකක් එක්ක යූස් කරන software එකක් යූස් කරාට ගැටලුවක් නැහැ. ඒ වගේ දේවල් සෙල් කරලා ඔයාලට පුළුවන් ඔයාලට පැසිව් ඉන්කම් පාත් එකක් නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය වෙන්නේ අර විදිහට ලින්ක් ටික sort out කරලා හදපු PDF එකක් විතරයි. අදාළ කෙනා සල්ලි ඩිපොසිට් කරාට පස්සේ transaction එක සිදු කරාට පස්සේ ඔයාලට තියෙන්නේ අර PDF එක එයාට ලින්ක් ඊමේල් එකකින් send කරාට පස්සේ ඒක ලැබෙන කෙනාට පුළුවන් ඒ link එක click කරලා ගිහිල්ලා ඒ software bundle එක graphic designing bundle එක download කරගන්න. ඉතින් ඒ හින්දා අන්න ඒ විදිහට පොඩි සිස්ටම් එකක් හදාගත්තොත් ඔයාලට පුළුවන් මේ දැනට ලෝකේ රිලීස් වෙලා තියෙන softwares use කරලා ඒවා resell කරලා Tamanට පොඩි passive income path එකක් නිර්මාණය කරගන්න. ඉතින් මේක ඇත්තටම මම කියන්න කලින් ටිකක් හිතුවා මේක කියනවද නැද්ද කියලා. හැබැයි එහෙම කරන කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඒ හින්දා ලොකු ගැටලුවක් නැහැ. කැමති කට්ටියට කරලා බලන්න පුළුවන්. හැබැයි මම මේක දාගන්න ඔයාලට කියනවා මේ softwares download කරනකොට virus තියෙනවද එහෙමත් නැත්නම් වෙනත් මොකක් හරි malware එකක් තියෙනවද මෙන්න මේ දේවල් ටික පොඩ්ඩයි ස්කෑන් කරලා මැෂින් එකට දාගන්න අමතක කරන්න එපා. මොකද හදිසියෙන් හරි මේ software එකක් install කරනකොට ඔයාලගේ මැෂින් එකට malware එකක් හරි virus එකක් හරි ඇතුල් වුණොත් එහෙම මැෂින් එක format කරන්න සිද්ධ වෙනවා. එතකොට අර අඩු ගානකට ගත්තා වගේ නෙවෙයි මේ දේවල් එක පොඩ්ඩක් අර Tamanට අතින් වියදම් වෙන තැනට පත් වෙනවා මැෂින් එකක් මොකක් හරි ඩැමේජ් එකක් සිද්ධ වුණොත්. ඉතින් ඒ හින්දා අන්න ඒක ගැනත් පොඩ්ඩක් මතක තියාගෙන මේ වගේ software resale කරන්න මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මම මේ දීපු අයිඩියා එකෙන් ඔයාලට හොඳ දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා software resale කරලා. මොකද මේ වෙනකොට already communication වල එහෙමත් නැත්නම් computer shops වල හැමෝම genuine කියලා දැම්මට ඇත්තටම laptop එකක් වුණත් ගන්නකොට එන Windows විතරයි genuine. එතනින් පස්සේ ගහන හැම එකක්ම හොර කොපි එකක් තමයි install කරන්නේ. OEM key එකක් විතරක් දානේව නම් okay. හැබැයි කොහොම වුණත් හොර කොපි තමයි හැම එකක්ම. ඉතින් ඒ හින්දා ඔයාලටත් පුළුවන් මේ වගේ සමහර වෙලාවට ක්‍රැක් එකක් එක්ක software එකක් විකුණලා යම්කිසි මුදලක් එකතු කරගන්න. ඉතින් පුළුවන් කෙනෙක් try කරලා බලන්න. මුලින්ම ඒකට අවශ්‍ය කරන පාත් එක නිර්මාණය කරගන්න software ටිකක් එකතු කරගන්න. හොඳ ඒ කියන්නේ විශ්වාසවන්ත sites වලින් download කරලා ඒ ටික එකතු කරගෙන ඒක ලස්සනට pack කරලා පැක් එක ලස්සනට PDF එකක් විදිහට හදලා ඒක ලෑස්ති කරගෙන ඉන්න පේමන්ට් එක දාපු ගමන් අරක යවන්න. ඔන්න ඔය විදිහට තමයි softwares resale කරලා යම්කිසි මුදලක් හොයාගන්නේ. ඉතින් මේක ගැන මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද තියෙන ගැටලු අපි පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරලා විසඳගමු. එහෙනම් මම හිතනවා මේක ගැන හොඳ අයිඩියා එකක් ඇති. අදහස් ටික කමෙන්ට් කරගෙන යන්න. තියෙන ප්‍රශ්න කමෙන්ට් කරගෙන යන්න. මාස්ටර් ටෙක්ව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම social media TikTok Instagram අනිවාර්යයෙන්ම follow කරලා නැත්නම් follow කරන්න, like කරලා නැත්නම් like කරන්න. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකේ අලුත්ම විස්තර ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.